එන කොහොමද මන් දාපු එක්කෙනා. මේ ඉන්නේ. එන කිලෝ එක දාන්නකෝ. ඔයාලට මේවත් ඕනේද? එපා අපෝ එපා ඒවට ආසන්න. එයා ගන්න. ඒවා කන්න ඕනේ. ඔව් ඒක නම් තේ. කන එක දාන්න එපාද? කපණ එක දාන්න. මාරු කරපුවාම එහෙනම් දෙන්න. 880යි. 20 ගොල්ලක් තියෙනවනේ. අnder බදින්නද ඔක්කොම උයන්නද? බදින්නත් කපන්න උයන්න. ඒ මේ එක්කෙනෙක් කපන්න බදින්න. ඒක උයන්න නේ? ඔව්. මොකද ආරම්භ කරන්නේ හිතවත් තියන්න බැරි. ගන්න වෙනවා තව ඉස්සරහට ඒක කියන්නම් නේ. ඒක මට 29 වගේ නේ මතකෙදි දාන්නේ. දාන්නේ 19 කියලා කිව්වේ 19 ගන්න ඕනේ 20 දෙන්න කියලා. ඒක තමයි 29 වත් මතක වෙලා තියෙන්නේ. ඔව්. මේ අපි අර පොඩි එක්කෙනා රටේ ඉන්න එක්කෙනා. දැන් පොඩි පොතක් කරන් දාන තියෙන දවස්වල ලියා ගන්න ඕනේ. ඔව්. ඒ අරන්දගෙත් දාන්නේ 19 නේ යා ගන්නේ. එයාට 19 මේක බදින්නද? ඔව් බදින්න කපන්න. 19 ටීචර් එයා තුන්වෙනිද? මොන ටීචර්? රංගිත උයන ගාව ඉස්සරහා පාරේ නෙතනෙම. අපේ අමරකොන් ටීචර්. අන්න සුදු ටීචර් අමරකොන් ටීචර්. අමරකොන් ටීචර්. ගානට මේ මාව කපන්න බෑ මේ කෝල් එක හම්බ. ඕක දෙදර තියලා ඉන්න තියෙන්නේ. බෑනේ මේක තෝඩරනේ. කෝල් එන්නේ. ඒක උළු දාන්න එහෙම නෑ ඒක බලන්න එපා. කෝල් එකට බිස්නස් කරනවනේ. ඔව් නේද? ඔව් එතකොට ඒකට තියයි යන්න ඕනේ. ඒවට 8 සිටමක් දෙන්නේ. ඔව්. ඒවා බදින්න කපන්නේ. ආ. නම්බරයට ගහලා ඉවරලා කෝල් එකක් දෙනවා. ඔළුව වෙනවද? ඔව් ඔළුව කියන්න ගන්න කලින්. දෙන්නතර කන්නේ. අර ගොන නැටින් කැටි බදින්න කපුනේ. එහෙම කපන්න ටික. නැත්නම් බදින්න වදින්න. නදින්නේ. එහෙනම් පඩි අරගත්තාම දෙන්න නේද? හ්ම්. සල්ලි. හරි. ඔව්. ඔව් නේද? කටුනේ. කොච්චර දුන් කිලෝ එකක් දෙන්න මෙතින් තවිද? ඕක විදන්න ඇති. ආයිසි හතරේ. ගාලේ ගියා කිව්වා. ඔව්. දාන්න දාන්න. මොකද?
යන්නේ. වදින්නේ. අම ගන්න එක. වදින්නේ නැද්ද? මම සියට. හ්ම්. අද. හරි. කොහොමද? මේ ගහලා ගියා. මොකද හැම ගහ? අම මේක ගමුනේ. අර පැත්තෙන් දාලා. මේ ඉති ay karma kaya. Ako pinira. Piti. Kata. Malu deh. Nah, main lagi. Back it. Hai. Har karma kaya. Aduh, bro. හරි හරි. 160. ආ. පුණේක මාලියෝ. ඒකයි ඌ අනිත් එක තියෙන්නේ. මේක දාලා ගන්න. එතකොට හරි. ඔලුව දෙන්න. Video කරනවා. ඇයි? Video කරලා දානවා YouTube එකට. නැගි පස්සේ දාල්. Piti kapan nih? කැට කපන්න. බෑ අමයට කවන්න. Ya kalau kali. ඒකල්ට කපන්න.
දාන එක කවද්දායි? දාන්නේ ආයෙ බලමු මාස 20. ඉස්සරේ එන්නේ. අපි අතම. මොකලේ? අනේ ඔළුව ඕනේ මඩ බබයි. කොම්මලි. එයාලට මට නෙමෙයි මේ. ඒකට දෙව ගන්න. මූට මෙහින් වල්ලා. මම ආරසන් තියලා බත් එකක් මාළු වෙන කයින්නේ. පෙති දෙක කැටට කපන්න. පෙති කපන්න. Aku lihat lu mana hari? Mungkin kira lu yang tadi.